අද මම කතා කරන්නේ විදේශගත වීමේදී ගෙවන්න සිදුවෙන බද්ද ගැන. කොච්චරක් ගෙවන්න ඕනේද කොහෙටද මේ බද්ද ගෙවන්නේ කියලා. I want to be sold in Adamatina. May have started the Vidisha Gatuan Apelangi and Boho the Nicotina Prashna Tamai. May Aluting Badda Cavilatina, Mokadda may Badda, Kohata may Badda Gavani, Atherma may Badda Ayakar no, the Mioga Prashna good active in Oitina, Maple Bada, Madian, Vido Akar and Vartagara. Now may Satitave, may Atherma Kohen the may Badu Ayakar and Kohata may Badu Gavan Nonikela, Boho Prashan by the Mason Banding Apiadine, Vidoka Karat in Mehdi, Ma Padiluku, make a ticket taker at Kernogela, 8 Vidishkatavana. අපේ ලාංකේය විදේශ ගත වීමට බලාපොරොත්තු වෙන අපේ ලාංකේය අහපු දෙයක් තමයි කොහෙදද මේ බද්ද ගෙවන්නේ එයාපෝට් එකේ කොහෙටද ගෙවන්න ඕනේ මම සල්ලි තියාගෙන එන්න ඕනේද එයාපෝට් එකට යනකොට ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩක් අපේ ලාංකේයයන්ට තිබ්බා ඉතින් මේක අනිවාර්යෙන් નિවැරදි කළ යුතුයි මේ සම්බන්ධයෙන් ඔබ දැනුවත් කළ යුතුයි කියලා මම විශ්වාස කළා ඉතින් මෙහෙදි මා කියන්න ඕනේ මේ බද්ද අද කියගෙන මේ හැමදාම තියෙනවා බොහෝ එයාපෝට් වල මේවා තියෙනවා ඉතින් මා ඊයේ දිනේදී මේක ගැන ඔබට සඳහන් කළා ඉතින් මෙහෙදි මේ බද්ද ටිකට් එකට ඇඩ් කරනවා මොකද මේ බද්ද ඇඩ් කරන්නේ මේ සියලුම ගුවන් සමාගම් මේ එයාපෝට් එකේ සේවාවන් ලබා ගන්නවා. ඒ සේවාවන් ලබා ගන්නකොට මේ සඳහා බද්දක් ඕනෑම රජයක් අය කරනවා. මේක රජයට අය කරන්න පුළුවන්. මේක ලංකාවේ කලින් ඉඳන්ම තිබ්බ දෙයක්. නමුත් ඩොලර් 60ක් කරලා තිබෙනවා. මේ බද්ද ටිකක් වැඩි වෙලා තිබෙනවා. 2023 ජනවාරි 12 ඉඳන්. ඒකයි මේ වෙලා තියෙන්නේ. ඉතින් මේ බද්ද ඔබට අලුතෙන් මුදල් අතේ අරගෙන ඇවිල්ලා ගෙවන්න ඕනේ නැහැ. මේ බද්ද ඔබට ඔබගේ ටිකට් එකටම ඇඩ් කරලා තිබෙනවා. ඉතින් ඒ නිසා කිසිදු ගැටුවක් නැහැ. හැබැයි ඔබ මත්තල ගුවන් තොටුපළෙන් යනවා නම් මේකට බදු අය කරන්නේ නැහැ. ඒ කියන්නේ ඒ ගුවන් සමාගමක් යම්කිසි ගුවන් සමාගමක් මත්තලට එනවා නම් ඔවුන්ට අවුරුදු දෙකක් දක්වා මේ බදු නිදහස් කරලා තිබෙනවා. ඒ අවුරුදු දෙක දක්වා මේ කාලය ඇතුළත ඒ ගුවන් සමාගමෙන් මගියෙක් එනවා නම් ඔහුට මේ බෙනිෆිට් එක තිබෙනවා. මේකට ප්‍රධානම හේතුව තමයි මත්තල ගුවන් තොටුපළට ගුවන් ඥාන නැත්නම් ගුවන් සමාගම් ආකර්ෂණය කර ගැනීම. මොකද බද්දක් නැතුවම යන්න පුළුවන්. ඒතකොට ටිකට් ප්‍රයිස් එක අඩුයි. මේ වගේ දේවල් නිසා ඔබට වැටහෙනවා. ඉතින් මේ මොහොතේ ලංකාවට සංචාරකයන් එනවා. ඉතින් බොහෝ දෙනෙක් කියනවා සංචාරකයන්ටත් මේක ප්‍රශ්නයක් වෙයි කියලා. මොකද ටිකට් ප්‍රයිස් එක වැඩි වෙන නිසා සංචාරකයන් එන එකත් අඩු වෙයි කියලා මේකෙන් බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම විදේශ ගත වෙන අපේ ලාංකිකයන්ට ප්‍රශ්නයක් තිබෙනවා. මොකද ටිකට් ප්‍රයිස් එක වැඩි වෙනවා. ලංකාවේ ඉන්නත් නැහැ, පිටරට යන්න දෙන්නෙත් නැහැ. ඉතින් මේ වගේ ප්‍රශ්න තිබෙනවා. කොමුනා ටැක්ස් එකක් කියන්නේ අපිට අනිවාර්යෙන් කරදරයක්. ගවර්න්මන්ට් එකට මුදල් නැහැ, පඩි ගෙවන්න විදිහක් නැහැ, පෙන්ෂන් ගෙවන්න විදිහක් නැහැ. මේ හැම දෙයකටම මුදල් හොයාගන්නේ මේ වගේ ටැක්ස් නැත්තම් බදු අය කරලා. ඉතින් ඔබට තවත් තොරතුරු දැනගන්න අවශ්‍ය නැහැ. යටින් කමෙන්ට් කරන්න. සුබ දවසක්.